ఉబతుబాట స్తుతి. థ్యాంక్ యూ హండ్రబుల్ గాయంత కరుణా తిలక. యు హావ్ 14 మినిట్స్. మూలాసన రూడ గారు సభాపతితుమని, అపే రటే జన జీవితయత్ సమగ బద్ధ వును ఇతామ వెదగత్ అమాత్యాంశ కీపయక్ గన కథా కరణ అవస్థావే మటత్ అదాస్ స్వల్పయక్ ప్రకాశ కరణ లబీమ గన మంగ ఇతామత్మ సతుటు వేనో. గరు సభాపతితుమని, మహజనతావట సేవే కరణ ఓనమ రాజ్య సేవేక యథార్థ్య తమై ఏ సేవావే యదన నిరధారియాగే సేవా తృప్తియ కెలిమ్మ సేవా లాభ్యావిత బలపాన బావ్. విశాల పీడనేక ఇన్న సేవా తృప్తియక్ నతి నిరధారియకుగేన్ యహపత్ మహజన సేవ్యక్ అపేక్షా కరణ బహకియనేక బోమ హొందిన్ అపి హమూమ తేరుం గత్త కారణ్య. अपे रटे सियलु महाजन सेवा अतरेन जनजीवितयत् समग वगेम रटे आरक्षाव किरहित विशाल लेस बेंदलु आयतनयक् तमै पोलिस् डिपार्टमेंटु. सभापतितुमनि, वसर 154क पमन दीर्घ इतिहासयक् तिबेन अपे रटे पोलिस् सेवे 80000क् पमन निरधारीन् हिटियत् एयिन् 68000क् म इन्ने कनिष्ठ पोलिस् निरधारीन् बवत् अपि अमतक नकल युतुई. करु सभापति तुमनी, सौभाग्य दक्म मे प्रतिपत्ति प्रकाशने सुरक्षित रटक्यन परिच्छेदे अटते तृप्तिमत् पोलिस् सेवयक् गन बहु पोरोंदु दीला तिबेना. जनाधिपति तुमागे दूरकालेन पहेन एकक् दैन इवरई अवुरुद्दक् गेवी गियाट पस्से मे पोरोंदु गन नैवत वतावक् मतक् कर देन्न मम विशेषयेन्म कल्पना कले. सभापति तुमनी, मे खाकि सूट के अतुले इन्नेत अपि वगेम लेन मसिन हदुन हंगीम दनीम तिबेन दरुपौलक पोषणे करन पिरिसक निसाई. करु सभापति तुमनी, सौभाग्य दक्मे संधान ए कनिष्ठ पोलिस निरधारींट अदाल करुणु कीपयक मे वेलावेदी मट लभिच्च सुलु वेलावेदी कीपयक वितरक मम मतक कर देन्न कैमति. एकक तमई पोलिस निलधारी अदाल पै अटे सेवा मुरे इक्मोवा राजकारी किरीमट सिद्वीम. दें मे सौभाग्य दक्मे संधान तिबुनत अदटत पोलिस निलधारी पै अटे इक्मोवा राजकारी देन सिद्वी तिबेन. मम अमत्युमागे इल्लाहित्व एकेन पोलंदु वेच्च परिदिम सौभाग्य दक्मे पोलिस निलधारी विशेषयेन बलपान निसा मेकेन कडिनम अवधानी यमु करन्न कियला. मम कनगाटुन मे विषयान कीप्यक्तिगुणत एकम अमतिवर एकवत मेक अहंगन देन्न सभावे नति वेच्चेक निरधारीन हरी अहंग इंदला पोड्डक दनुवत कराय किला हितर निसा मे काले अपि प्रयोजनेट गन्न. ए वगेम गरु सभापति तुमनी, पोलिस निरधारींगे रोहल गनत सौभाग्य दक्मे सनहन करला तियेनवा. एके कियला तियेनवा ए गन कोलंब तिबेन पोलिस रोहले सियलु आडुपाडुकन संपूर्ण करला अंग संपूर्ण रोहलक करनवा कियला. अपि दन्नवा नाराहिंपिट प्रधान पोलिस रोहलट अमतरव तवत् तीनवा पोलिस रोहल देकक एकक कंकसंतुरे तव एकक कुंडसारे तवत् रोहल देकक तीनवा पोलिस निरधारीन सह उनके पौल वलट वेन करला. अत्तवसेम सभापति तुमनी, पोलिस सेवेट वैडीपुरम संबंध वेला इन्न निलधारीन दिहा बेलुवोत वैडिहरियक इन्न उतुरु मेद पलाते वायंब पलाते ए वगेम अपे वगे दकुणु पलाते आय तमाई बहुतरयक मं हिताने पोलिस निलधारीन अतरत थीन. एम निसा एम निलधारीन्ट सह उनगे पौलवल सामाजिकीन्ट प्रयोजनयक वेन परिदि ए पलात तुनटत अडु तरमिन पोलिस रोहल तुनक्वत अति क्रीमट कटियुतु करोत एक कालीन अवश्यताव्यक् भवत् मतकरमिन ए पौल्ल उदवीटत् पोलिस निरधारींटत् एकेन लोकु सेव्यक् वेयि कियला अपि कल्पना कर. गरु सभापति तुमनी, तामत् पोलिस निरधारींट नोलबेन आहार दीमनावक् गनत् सौभाग्य दक्मे सदाहन कर तिबेनवा. एके कियला तियेनवा त्रिविध हमुदावल वलट वगेम पोलिसियटत् आहार दीमनाव लबा देन बव मे गनत् गरु एमति तुमनी विशेषयेन बलन्न कियला अपि इल्लीमक् कर. ए वगेम सभापति तुमनी, मे दिनवल मे सभावेत् अद विवादे वेलावेत्
එවැගේම රටෙත් ජාත්‍යන්තරෙත් කතා කරන ප්‍රධාන මාතෘකාවක් බවට පත් වෙලා තිනවා අපේ මේ බන්ධනාගාර සිද්ධිය. ඉතාම අවාසනාවන්ත කනගාටුදායක ඒ සිද්ධිය මේ දවස්වල කතා කරනවා. අපි දන්නවා සභාපතිතුමනි බන්ධනාගාර නිලධාරින්ට ගෙවනවා ජීවිත අවධානම් දීවනාවක් කියලා එකක්. අපි කියනවා පොලිස් නිලධාරින්ටත් එවැනි ජීවිත අවධානම් දීවනාවක් ලබා දීම උචිතයි කියලා. මොකද යම් සැකකරුවෙක් අපරාධකරුවෙක් අත්අඩංගුවට ගැනීමේ ඉඳලා නඩු කටයුතු අවසන් වෙන තෙක්ම පොලිස් නිලධාරීන් සිදු කරන්නේ අවධානම් රාජකාරියක් නිසා ඇත්ත වශයෙන්ම එවැනි නිලධාරීන්ටත් එවැනි දීමනාවක් දීම ගැන අවධානය යොමු කරන්න කියලා අපි මතක් කරනවා. ගරු සභාපතිතුමනි අලුත් ඇමතිවරයෙක් අලුත් පොලිස්පතිවරයෙක් පත් වෙච්ච වෙලාවේ පොලිස් නිලධාරීන් උසස් වීම ගැනත් යමක් මතක් කළ යුතු වෙනවා. විශේෂයෙන්ම පොලිස් කොස්තාපල්වරයෙක් පොලිස් සැරයෙන් තනතුරටත් පොලිස් සැරයෙන් තනතුරින් පොලිස් උපපරීක්ෂක තනතුරටත් පත් කිරීමේදී විටින් විට එක එක ක්‍රම අනුගමනය කරනවා. ඒ නිසා නිශ්චිත යම් ක්‍රමවේදයක් තිබුණොත් හොඳයි කියලා ඔබතුමා වැනි කෙනෙක් ඇමති වෙච්ච වෙලාවේ මතක් කරනවා. උදාහරණයක් හරියට ගත්තොත් ඇමතිතුමනි 2007 වසරේ පොලිස් සැරයෙන් තනතුරට උසස් සීන් ලැබූ 1000ක් විතර ඉන්නවා. දැන් වසර 14කට ආසන්න කාලයක් උප පොලිස් රණ පරීක්ෂක තනතුරට උසස් වෙන්න බැරුව. ඒ වගේම අපේ රංජිත් මද්දුම් බණ්ඩාර හිටපු නීතිය සාමයේ බාර ඇමතිතුමත් කිව්වා අද පොලිසියවලට ලොකු බරපතල ප්‍රශ්නයක් තියෙනවා. වාහන හිගයක් තියෙනවා. තියෙන වාහනත් අබලන් වෙලා සමහර වෙලාවට පැමිණිල්ලක් දැම්මහම පොලිසිය කියන අවශ්‍ය නිලධාරිනුත් නැති බව කියන ගමන් එන්න වාහනයක් නැහැ කියලා කියනවා. ඉතින් ඒ නිසා සමහර වෙලාවට ත්‍රී වීලර් වලින් ගිහිලා තමයි හොරුවල්ලන ඒවටත් යන්න වෙලා තියෙන්නේ. හොඳයි එහෙනම්. ඔබතුමා හරි කිව්වනම් ඒක සන්තෝෂ වෙනවා. කවුරු හරි කමක් නැහැ මේවා කරෙන්න ඕන. ඒ වගේම රාජකාරී අවශ්‍යතාවයේ මස පොලිස් නිලධාරින්ට නිල නිවාස ලබා දීම සභාපතිතුමනි ප්‍රායෝගිකව ලේසි පහසු කටයුත්තක් නොවෙන්න පුළුවන්. අපිට කියන්න ලේසි නමුත් ඒවා ප්‍රායෝගිකව කරන්න ගියහම හරි අමාරුයි. නමුත් එවැනි නිල නිවාස ලබා දීමට නොහැකි අවස්ථාවලදී ත්‍රිවිධ හමුදා නිලධාරීන්ට වගේ නිවාස දීමනාවක් කුලි ගෙවල් කුලි දීමනාවක් ලබා දෙන්න පුළුවන් නම් අර සෞභාග්‍ය දැක්මේ සඳහන් අන්දමට තෘප්තිමත් පොලිස් සේවයක් බිහි කරන්න ඒකත් ලොකු රුකුලක් වෙයි කියලා අපි හිතනවා. ඒ වගේම ඇමතිතුමනි හැම පොලිස් නිලධාරියෙකුගේම මාසික වැටුපෙන් රුපියල් 25ක් අය කරන ක්‍රීඩා සංගමයට. එයින් පොලිස් නිලධාරීන් සීමිත පිරිසකටයි ප්‍රතිලාභයක් ලැබෙන්නේ. ක්‍රීඩා උත්සවයක් වගේ එකක් තමයි ඒකෙන් කරනවා දකින්න තියෙන්නේ. ඒ නිසා එම මුදලින් අඩුතරමේ පොලිස් කොට්ටාසයකට එක බැගින්වත් ශරීර සුවතා මධ්‍යස්ථානයක් ඒ කියන්නේ ජිම් එකක් වගේ එකක් ස්ථාපිත කරන්න පුළුවන් නම් හොඳයි. ආරම්භයක් හරියට අඩු ගානේ පොලිස් කොට්ටාසයකට එකක් හරි දැම්මොත් එවිට නිරෝගී මෙන්ම සමබර සිරුරක් සහිත පොලිස් නිලධාරීන් අපට දැක ගන්න පුළුවන් වෙයි ටික කලක් යනකොට. ගරු ඇමතිතුමනි තවත් කාරණයක් මතක් කරනවා නම් 68,000ක් පමණ සිටින කනිෂ්ඨ පොලිස් නිලධාරීන් සඳහා රට පුරා නිවාඩු නිකේතන තියෙන්නේ 4යි. ඒ අයගේ දරු පවුලත් එක්ක පොඩි විවේකයක් ගන්න එහෙම නැත්නම් වන්දනාවක් ගියාම නතර වෙන තැන් 4යි තියෙන්නේ 68,000ක් ඉන්න අයට. නමුත් 12,000කට විතර ඉන්න අනිත් නිලධාරීන් ඊට වඩා නිවාඩු නිකේතන තියෙනවා. ඒගොල්ලන්ටත් ඒ පහසුකම තියෙන්න ඕන. තව වැඩි කරත් හොඳයි. ඒ නිසා ඒක බලන්න අර කනිෂ්ඨ සේවකීන්ට තව ටිකක් පහසුකම් දෙන්න පුළුවන් නම් හොඳයි. ඒ වගේම මේ පොතේ සඳහන් වෙලා තියෙනවා නිවසේ සිට හැකිතාක් නිවසේ සිට රාජකාරියට යාමට හැකි ස්ථානවල සේවයේ අනුයුක්ත කිරීමට පියවර ගන්නවා කියලා. ඒක හොඳ දෙයක්. පොලිස් නිලධාරීන් තමුන්නාන්සේට මැතිවරණ පොරොන්දුවත් ආකර්ෂණීය වුණා ඡන්දේ කාලේ. තේ ගැන විශේෂයෙන් බලන්න. එතකොට වඩාත් හොඳ සේවයක් ගන්නත් පුළුවන් වේ. ඉතින් සභාපතිතුමනි ඔබතුමා ඇමතිතුමනි ඔබතුමා එදා තිබුණු ග්‍රාම ආරක්ෂක සේවය සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුව බවට පත් කරලා ඒ අයගේ වෘත්තීය ගෞරවය ආරක්ෂා කළා වගේම අපි හිතනවා පොලිස් දෙපාර්තමේන්තුවත් අභිමානවත් සේවයක් බවට පත් කරන්න ඔබතුමාට පුළුවන්කම ලැබෙයි කියලා අපි විශ්වාස කරනවා. අපි අවංකව හදවතින් ඔබතුමාට සුබ පතනවා. ඒ කටයුත්ත ඔබතුමාගේ කාලය තුළ කරයි කියලා අපිට හැඟීමක් තියෙනවා. මම කැමැති පොලිසිය ගැන ඊට වඩා කතා නොකර ස්වදේශ කටයුතු අමාත්‍යාංශය සම්බන්ධිනුත් වචනයක් දෙකක් කතා කරන්න. ඇත්ත වශයෙන්ම රටේ පරිපාලන කටයුතු
ග්‍රාමීය යටතල පහසුකම් සහ සංවර්ධන කටයුතු ඉටු කරන්න තිබෙන ප්‍රධානතම අමාත්‍යාංශයක් තමයි ස්වදේශ කටයුතු අමාත්‍යාංශය කියන්නේ. ලංකාව විතරක් නෙවෙයි ලෝකෙත් හෝම් අෆෙයර්ස් මිනිස්ට්‍රිය කිව්වහම ඉතා වැදගත්ම අමාත්‍යාංශයක්. ග්‍රාම නිලධාරීවරු ආර්ථික සංවර්ධන නිලධාරීන් සැලසුම් අධ්‍යක්ෂකල ප්‍රාදේශීය ලේකම්වරු දිසාපතිවරු මේ ඔක්කොම අගිති වෙන්නේ ස්වදේශ කටයුතු අමාත්‍යාංශයට. දැන් අද ඒක ආරක්ෂක අමාත්‍යාංශය යටතට අරන් රාජ්‍ය අමාත්‍යාංශයක් හැටියට වෙනමත් කටයුතු කරන බව අපිට දකින්න තිබෙනවා. ජනාධිපතිතුමා යටතට මේක ගත්තේ විශේෂ අදහසක් ඇති එතුමට මේක වඩාත් හොඳ කාර්යක්ෂම සේවාවක් ඉටු කරනවා කියන හැඟීමක් ඇති. ඒ වගේම අපි සන්තෝෂ වෙනවා චමල් රාජපක්ෂ මැතිතුමා වගේ පරිණත ඇමතිවරයෙක් රාජ්‍ය ඇමතිවරය හැටියටත් කටයුතු කිරීම ගැන. ඒ වගේම අපි දකිනවා හුඟක් රජයේ නිලධාරීන්ට ටිකක් ප්‍රහේලිකාවක් වෙලා තියුණා මුලදී මේ කැබිනට් අමාත්‍යාංශ ලේකම්වරු වෙනමත් රාජ්‍ය අමාත්‍යාංශ ලේකම්වරු වෙනමත් පත් කරත් ආරක්ෂක ලේකම්තුමාම තමයි ස්වදේශ කටයුතු අමාත්‍යාංශයේ රාජ්‍ය අමාත්‍යාංශයේ ලේකම් හැටියටත් ඉන්නේ. ඉතින් අපි හිතනවා විශේෂ අරමුණක් ඇතුව මේක වඩාත් හොඳට කරන්න හිතලා වෙන්නේ නැති ආණ්ඩුව එහෙම අදහස් කරේ. Honorable member you have 2 more minutes. ගරු සභාපතිතුමනි ඒ වගේම මේ අමාත්‍යාංශයට අයිති දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටු අපි දැක්කා මේ පාර දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටු සභාපතිවරු පත් කරා ඇමතිවරු පත් කරන වෙලාවෙම රාජ්‍ය ඇමතිවරු පත් කරන වෙලාවෙම දිස්ත්‍රික් සභාපතිවරු පත් කරා. ඒකිනුත් විශාල සේවයක් කරන්න අදහස් කරන්න පුළුවන් තැනක්. අපි දැක්ක එස්පී දිසානායක මැතිතුමා වගේ අපි ටිකක් පුදුමයට පත් වුණා එදා. එතුමා වගේ කෙනෙක් ප්‍රබල කැබිනට් ඇමතිකම් දරපු පුජ්‍යලේකුත් නූරලිය දිස්ත්‍රික් සභා කමිටුවේ සභාපති හැටියට පත් කරපු හැටිත් එතුමාවිල ඒක ගන්න හැටිත් දැක්කහම අපිත් පුදුම වුණා. නමුත් අපි කියනවා දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටු වලට සභාපතිරු පත් කරා වගේම ඉක්මනින් ප්‍රාදේශීය සම්බන්ධීකරණ කමිටු වලටත් සභාපතිරු ටික පත් කරා. මන්ත්‍රීවරු ඉන්නවනේ ඕන තරම් 150ක් විතර ඉන්නවනේ දැන් ආණ්ඩුවට සම්බන්ධ බලන්නකො කැබිනට් ඇමතිකම් දරපු කී දෙනෙක් පසුපෙළ මන්ත්‍රීවරු හැටියට දැන් වේලි වේලි ඉන්නවද කියලා අපි හම්බුනහමත් කියනවා අනේ ඉතින් අපිට ගිය කලක් බලන් ඉන්නවා අද නැතුවට හෙට මොකක් හරි වේද කී කිය. ඒ නිසා කරුණා කළා නෑ මම කියන්නේ මේ අපේ දේශපාලන පක්ෂිකයා ගැන නෙමෙයි මේ කියන්නේ රටේ සම්බන්ධීකරණ කමිටු ගැන. හරි එහෙනම් බොහොම හොඳයි ඉක්මනට පත් කළා ඒව කරන්න. එතකොට අපි විපක්ෂය අපිටත් ඒවට සම්බන්ධ වෙලා යම් යම් වැඩ කටයුතු කරගන්න හොඳ අවස්ථාවක් ලැබෙනවා. ඒ වගේම ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල සහකාර ප්‍රාදේශීය ලේකම්වරුන්ගේ හිගයක් තියෙනවා ගණකාධිකාරීවරුන්ගේ හිගයක් තියෙනවා පරිපාලන නිලධාරීන්ගේ හිගයක් තිබෙනවා. ඒ වගේම ග්‍රාම නිලධාරීවරුන්ගේ හිගයක් තියෙනවා වැඩ බලන ග්‍රාම සේවකලා ගොඩක් ඉන්නවා. ඒ වගේම මූලස්ථාන ග්‍රාම නිලධාරීන්ගේ පුරප්පාඩු කීපයක් තිබෙනවා සුදුසුකම් තියෙන අයට විභාග තියලා ඉක්මනට පත් කරන්න ඒගොල්ලන්ට විශ්‍රාමයන් ඉස්සෙල්ලා එතකොට උසස් වීමකුත් අරගෙන යන්න පුළුවන් වෙනවා. ග්‍රාම සේවක නිලධාරියා ගැන මට තව විනාඩි දෙකක් දෙන්න. ග්‍රාම සේවක නිලධාරියා ගැන කතා කරන්න ඕන ගමේ ප්‍රධානම රාණ්ඩුවේ නියෝජිතයා ග්‍රාම නිලධාරියර හැම දෙයකටම ඔහුගේ සේවය අවශ්‍ය වෙනවා. දැන් ආපදාවක් වුණාම ගම් වතුරකදී සුලිසුලඟකදී මියගේකදී කොරෝනා වගේ අවස්ථාවලදී ඒ විතර නෙවෙයි කුෂිකර්මයේ ඇටබෙදුවත් ග්‍රාම සේවක සම්බන්ධයි. ඡන්දකොලේ හදන්නෙත් එයා. ඡන්ද මධ්‍යස්ථානයේ වගකීම තින්නෙත් ග්‍රාම නිලධාරියට. ගහක් ඉවත් කරන්න උනත් යන්න ඕන ග්‍රාම සේවක හම්බෙන්න. සහතිකේ ගන්න යන්න ඕන ග්‍රාම සේවක ගාවට. ඒ නිසා අපි දැක්කා පහුගිය දවස්වල මේ මාර්තු වල කොරෝනා මාර්තු අප්‍රේල් ඉතර වෙනකොට මේ කොරෝනා කාලේ අර ආබාධිතින්ට සහ වැඩිහිටි දීමනාව දෙන්න තැපැල් කන්තෝර වලට පහසුකම් නැති වෙනකොට ග්‍රාම සේවකලා ඒකත් අරගෙන ගිහිල්ලා මේ මිනිසුන්ට ගෙදෙට්ටම ගිහිල්ලා දෙන්න තරම් කාරුණික වුණා. ඒ නිසා ඒ අයගේ දීමනා වැඩි කරන්න අවශ්‍යයි පහසුකම් වැඩි කරන්න කටයුතු කරන්න. ඒ වගේම තමන්ගේ කොට්ටාසේ ඉඩම් ගැන වගකීම තින්නෙත් ඔහුට. මං ඉඩම් ඇමති හැටියට ඉන්නකොට ප්‍රාදේශීය ලේකම්වරුත් ග්‍රාම නිලධාරිවරුත් සාකච්ඡා ගණනාවක් රට පුරා පැවැත්වනකොට මම දැක්කා මේ ඉඩම් ගැන තියෙන සංකීර්ණතාවය නිසා යල් පැන ගිය නීති රීති නිසා ඒ අයට දැනුම වැඩියෙන් ලබා දුන්නොත් හොඳයි කියලා. මොකද සති දෙකෙන් දෙකට ප්‍රාදේශීය ලේකම්ලට තමන්ගේ කොට්ටාස ඉඩම් ගැන වාර්තාවකුත් උන්ට දෙන්න තියෙනවා. ඒ නිසා උන්ගේ පුහුණුව වැඩි කරනවා නම් හොඳයි ඉඩම් ගැනත් වැඩියෙන් දෙන්න. ඊළඟට ආපදා කළමනාකරණය ගැන කිව්වොතින් ගොඩනැගිලි පර්යේෂණ ආයතනය සමහර වෙලාවට අනතුරුදායකයි කියලා පදිංචියෙන් ඉවත් වෙන්න කියනවා. අපේ රජයේ කාලේ අපි ඉඩමක් රජයෙන් දෙන්න බැරි නම් ලක්ෂ 4ක් දුන්නා ඉඩමක් ගන්න, ලක්ෂ 12ක් දුන්නා ගේ හදන්න, ලක්ෂ 16ක් ඒ අයට දුන්නා. නමුත් සභාපතිතුමනි අනතුරුදායක තැන්වලම ගිහිල්ලා ආපහු පදිංචි වෙනවා. ඒ ඉඩමත් ඔවුන්ට භුක්ති විඳින දෙන ගමන් ඒ අනතුරෙන් ඔවුන් බේර ගැනීම සඳහා නීති රීති සකස් කරොත් හොඳයි කියන එකත් මම මතක් කරනවා.
අවසාන වශයෙන් කියන්න ඕන කච්චේරි ගොඩක් අපේ කාලේ හැදුවා දිසාපති කාර්යාල කොළඹ එකත් හැදුවා පිටපලාත්වලත් හැදුවා ප්‍රාදේශීය ලේකම් කාර්යාල ගණනාවක් හැදුවා අපේ ගාලු දිස්ත්‍රික්කේ හිටපු ඇමතිතුමා වජිර අපේවර්ධන මැතිතුමා හිටපු නිසා අපේ දිස්ත්‍රික්කෙත් උගාක් හැදුවා අංග සම්පූර්ණ විදිහට ශ්‍රවණාගාරයක වායු සමීකරණය කළා හොඳට හැදුවා ඒව ගැන ඉදිරියටම ගෙනියන්න කියලා කියනවා Honourable member, please wind up. තප්පර දෙකක් දෙන්න නිලසෙවන සියලුම නිර්ධාරින් ගමේ එක වහලක් කරට ගේන වැඩසටහන අපේ ගම්වල මිනිස්සුන්ට රජයේ නිර්ධාරි ටික ඔක්කොම එක වහලක් කරදී හම්බෙන්න පුළුවන් වුණා ඒ වැඩසටහන නිසා ඉතුරු ටිකත් හදලා ඉවර කරන්න කියලා කියන ගමන් මට වෙලාව නැහැ ආරක්ෂක අමාත්‍යාංශය ගැන කතා කරන්න නමුත් මගේ යුතුයකමක් තියෙනවා විශේෂයෙන් මේ ව්‍යසනයක් තියෙන වෙලාවේ අපේ සෞඛ්‍ය බලධාරීන් එක්ක එකතු වෙලා හමුදාපතිතුමා ත්‍රිවිධ හමුදාපතිවරු ඔක්කොම ඒ වගේම පොලිසිය ආරක්ෂක අංශවල රණවිරුව ජීවිත අවධානමක් ගැනත් නොතකා කරන සේවයත් අපි අගය කරන බව ප්‍රකාශ කරමින් මගේ වචන ස්වල්පයෙන් මේ අවසන් කරනවා Thank you Honorable Shanta Bandara you have 5 minutes